කොහොමද? ඉතින් ඔන්න අද වෙනස් විදිහේ වීඩියෝ එකක් අරන් ආවා. බලන්න ඕගොල්ලෝ මේකට කැමතිද කියලා. ඔන්න මේ තමයි අපේ ගෙදර අපි හදලා තියෙන බණ්ඩක්ක ගහ. මේක ඇද්දල බණ්ඩක්කා. ඉතින් මේක ටිකක් අමාරු වුණා හදාගන්න. මොකද ගොඩක් ඇට දාලා ගොඩක් හරි අමාරුවෙන් තමයි මේක හදාගත්තේ. පොඩ්ඩක් මේ වෙද්දි දැන් අපි කරල් එහෙම එකපාරක් කෑවා මේ ගහේ. ඉතින් අපි පරිභෝජනයට ගත්තා ගෙදර හදන වසවිස නැති ආහාර අපේ කැම වලට එකතු කරගන්න හැමදාම වගේ අපි ගොඩක් උත්සාහ කරනවා. ඉතින් පුංචි ඔයගලන්ට පේනවා ඇති පොඩි පලිබෝධක ප්‍රශ්නිකුත් ඇවිල්ලා තියෙනවා ශාකයට. ඉතින් ඒවටත් පොඩි බෙහෙත් කරලා තියෙන්නේ. කාබනික දේවල් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. හැම දෙයකටම දැන් ඒක ඇත්තටම ගොඩක් දුරට සමනය වෙලා තියෙනවා. නමුත් තාම ඉවර නැහැ. එහෙම තමයි අපි හැමදේම කාබනිකව සිද්ධ කරනකොට පොඩි ගැටලුකාරී තත්ත්වයන් අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මොකද රසායනික පොහොර අපි පාවිච්චි කරන්නේ නැහැ. අපි නිවසේ පරිභෝජනය කරන්න තමයි අපි මේ දේවල් පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගලන්ට පේනේ තව ඉස්සරහට ආවොතින් මේ තව ටිකක් ලොකු කරල් තියෙනවා. අපිට දැන් මේක නම් පාවිච්චි කරන්න පුළුවන් දැන්. මම හිතුවා මේක පොඩ්ඩක් වේලෙන්න තියන්න. මොකද අපිට ඊළඟට ආයි පාවිච්චි කරන්න ගන්න පුළුවන් නිසා පොඩ්ඩක් මේක වේලමු කියලා. තව දැන් කරල් කීපයක් වේලන්න තමයි සැලසුම් කරලා තියෙන්නේ. මොකද හරි අමාරුවෙන් තමයි මේ ශාක දෙක හදාගත්තේ. ගොඩක් ඇට දාලා හරි අමාරුවෙන් තමයි මේ ගස් දෙකයි තියෙන්නේ අපිට මේ වයින් ඇද්දල බණ්ඩක්ක වලින්. ඉතින් හරි අමාරුවෙන් හදාගත්තේ. ඉතින් ඒ නිසා ආයි හිටවන්න මේකෙන් දේවල් ඉතුරු කරගන්න ඕනේ. මේ තියෙන්නේ සුදු කොච්චි. ඉතින් මේක නම් හැබැයි අම්මා තමයි හැදුවේ. අම්මගේ ගහ මේක. ඉතින් මේකෙන් අපි හැමෝටම දෙනවා. අපිට වැඩි මෙච්චර. ඉතින් අපි හැමෝටම දෙනවා. ඉතින් ගෙදරක මේ වගේ තමන්ගේ අතින් හැදෙන දෙයක් පිට කෙනෙක්ට දීලා ඒකෙන් ලැබෙන සතුට මං හිතන්නේ මගේ අම්මා ගොඩක් හොඳින් භුක්ති විඳිනවා. ඉතින් හොඳයි අපි හැමදේම පාවිච්චි කරන්නේ කාබනික දේවල්. ඉතින් ඕගලන්ටත් ඕගලන්ගේ නිවසේ ඕගලන්ගේ ගෙවත්තේ පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ දේවල් හදාගෙන ඕගලන්ගේ පරිභෝජනයට. අපිට ඉස්සර අපි ගෙදරට කරපිංචා අපි ගෙනාවේ කඩෙන් තමයි. දැන් අපි ගහක් ගෙදර හදාගෙන ඉන්නවා. ඉතින් ඇත්තටම හරිම සුවඳයි මේ ගෙදර කරපිංචා. ඉතින් ඕගලන්ටත් පොඩි ඉඩක වුණත් මේ වගේ දෙයක් ගෙදර වගා කරගන්න පුළුවන්. ඉතින් මම ඕන තරම් දැකලා තියෙනවා පොඩි පොට්ස් වල හදලා තියෙනවා. ඉතින් අපිට නම් සාමාන්‍යයෙන් ටිකක් සෑහෙන තරමක ඉඩමක් තියෙනවා. ඒ නිසා අපි බිම තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඕගලන්ට පුළුවන් මේක ඉඩ නැති කෙනෙක් නම් කරපිංචා ගහ ගෙදර පුංචි පොට් එකක හදාගන්න. ඉතින් ඔයගලන්ගේ ගෙදර පරිභෝජනයට වසවිස නැති දේවල් වගේම ඔයගලන්ගේ ආර්ථිකයටත් මේක ශක්තියක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ වයි සුවඳ හරිම සුවඳයි කඩෙන් ගෙන ඒවා වගේ නෙමෙයි. මේ තියෙන අපේ ගොටුකොළ පාත්තිය. මේක දැන් චුට්ටක් වල් එහෙම වැවිලා තියෙන්නේ. මේක තව චුට්ටක් දැන් ආයි පොඩ්ඩක් හදලා ගන්න ඕනේ. අපි මෙතන වඳ වෙයි කියලා අපි පොඩි තව තැන් කීපයකත් මේක හදලා තියෙනවා. මේ ටික සුද්ධ කරලා කැලෑව සුද්ධ කරලා ගලගත්තායින් පස්සේ මේ පාත්තියත් ගොඩක් තිබුණා මෙතන. දැන් චුට්ටක් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ වසවිස නැති ආහාර වේලක් අපේ කැම වේලට එකතු කරගන්න තියෙන අවස්ථාවක්. මේ තියෙන්නේ මේ කරවිල විශේෂයක්. මේවට කියන්නේ බටු කරවිල කියලා. ගොඩාක් ලොකු වෙන්නේ නැහැ කරවිල ගෙඩිය. ඉතින් අපි මේ වැල් කීප තැනක හදලා තියෙනවා. ඉතින් එතකොට පොඩි වුණාට අස්වැන්න ගන්න පුළුවන් මේ හැම එකෙන්ම. ඉතින් හරිම රසයි, කිරි රසයි මේ දේවල් ඉව්වහම. ඉතින් මේවා හරිම හොඳයි කියලා කියනවා විවිධ රෝගාබාධවලට. ඉතින් ඒ වගේම මේ ගොඩක් රස ඒ වගේම ගුණදායක කෑමක් තමයි මේ බටු කරවිල. ඉතින් හරි අමාරුවෙන් තමයි හදාගත්තේ. අපි දන්න අයටත් මේවා දීලා ඒගොල්ලොත් බෝ කරගෙන තියෙනවා. ඉතින් හරි සතුටුයි මේවා දකිද්දී. මේ තියෙන්නේ මාළු මිරිස්. මේක ඇත්තටම හයිබ්‍රිඩ් මාළු මිරිස් වර්ගයක්. ඉතින් මේක ගැන කතා කරනකොට මේකේ මම පැල ගෙනල්ලා තමයි පැල කරේ. ඉතින්
මේ මේවා දකිද්දී අතරම හරිම සතුටක් දැනෙන්නේ. හිතට ඒවයේ ගෙඩි ඇවිල්ලා මල් ඇවිල්ලා හරිම සතුටක් දැනෙන්නේ මේවා දකිද්දී. ඉතින් දැන් මේවයේ පරිභෝජනයේ මට්ටමටත් ළඟා වෙමින් තියෙනවා. හරිම ආසම මම පළවෙනි වතාවට තමයි මේ හයිබ්‍රිඩ් මාළු මිරිස් එක හිටෙව්වේ. හැබැයි හොඳ ඵලදාවක් ලැබෙනවා කියලා පේනවා දැක්කහම. ඉතින් හරිම සතුටුයි. කාබනික වගාවකින් ලැබෙන අස්වැන්නේ සතුට වගේ මේ ගුණාත්මය භුක්ති විඳිනකොට. මේ තියෙන්නේ අමු මිරිස්. ඉතින් මේ පොඩි පොට් එකක තමයි හදලා තියෙන්නේ. මේ වගේ ගස් කීපයක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඵලදාව කොහොමද කියලා. අපි දැන් ඇත්තටම මාස කීපයක ඉඳලාම කඩෙන් ගන්නෙ නෑ අමු මිරිස්. ගෙදරම හදලා තියෙනවා. ඉතින් සමහරක් ඒවට රෝගත් බෝ වෙලා තියෙනවා. අපි නමුත් ඒවා විවිධ ප්‍රතිකර්ම කරන ස්වභාවික ප්‍රතිකර්ම. ඉතින් ඔන්න මේ තමයි අපේ අමු මිරිස් ඵලදාව. මේ තියෙන අපේ තිබ්බටු ගහ. ඉතින් තිබ්බටු ගහේ අපි දැන් කීප සැරයක්ම පරිභෝජනයට ගත්තා. ඉතින් කඩන්න මල් වෙනවා. අපි ගොඩක් අයට දෙනවත් එක්ක. ඉතින් හරි සතුටක් ලබන්නේ මේ වයින් ඉතින්. අපේ වම්බටු ගස්වල තාම ඵලදාව දරලා නැහැ ගොඩක්. මේ එක කරලක් තමයි තාම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තව ගස් කීපයක් හිටවලා තියෙනවා. මේ එක ගහක තමයි මේ ඵලදාව. මේ තියෙන සාමාන්‍ය බණ්ඩක්කා. ඉතින් මේක අපි ඇට ගෙනල්ලා තමයි පැල කළේ. ඒකෙත් දැන් අපිට ඵල දරමින් තමයි තියෙන්නේ. ඉතින් හරි ආසයි. දැක්කහම මේ හැම දෙයක්ම ලොකු සතුටක් ලබනවා. හැමදාම මේ දේවල් දැක්කහම දවසින් දවස ඒගොල්ලෝ ලොකු වෙනවා. අපිට දවසින් දවස අපිට තෑගි දෙනවා. ඉතින් ඒවා දැක්කහම හරි සතුටක් ලබනවා. අපේ කහ බතල තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේක කලින් බිම හදලා තිබුණේ. ඒ වුණාට ඉත්තෑවෝ ඇවිල්ලා පොඩ්ඩක් වගාවට හානි කරනවා. ඉතින් ඒ නිසා පොඩි පොට් එකක හදලා තියෙන දැන් මේක. ඒ වුණාට පොඩි පණු හානියකුත් තියෙනවා. ඉතින් මේ තමයි කහ බතල. මේ තියෙන අපේ ගෝවා වගාව. ඉතින් මේවා නම් පැල ගෙනල්ලා තමයි පැල කළේ. ඒ වුණාට මේ පැත්තේ තියෙනවා ඒවා ඇට වලින් තමයි පැල කළේ. ඉතින් ගෙඩි ගෝවා මේවා. ඒ වගේම මේ රතු ගෙඩි ගෝවා එකකුත් තියෙනවා. ඒවා තාම පොඩි පැල. ඉතින් ඒවත් ටික ලොකු වෙනවා. ඒ වගේම මෙතන මම නෝකෝල් පැල දෙකකුත් හදලා තියෙනවා. ඒවත් දැන් ගෙනාවට වඩා ලොකුයි ටිකක්. ඉතින් ඒක පොඩ්ඩක් අත්හදා බලන්න තමයි ගෙනල්ලා හිටෙව්වේ. නමුත් ඒවත් හැදෙනවා. ඒගොල්ලෝ හරි ලස්සනට hina වෙනවා. මේ තියෙන මිංචි ගස් ටිකක්. ඉතින් මේක නම් අපේ එහා ගෙදර අක්කා තමයි දීලා තිබුණේ අම්මට. ඉතින් එයා තමයි මේක පැල කරේ. ඉතින් ඒගොල්ලොත් හැදෙනවා. අපි දැන් මේක තව ටිකක් ලොකු පොට් එකක හිටවන්න යන්නේ. මේ පොඩි පොට් එකක තමයි හිටෙව්වේ. ඉතින් තව මේක කඩලා අපිට හිටවන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගලන්ට ගෙදර හදන්න පුළුවන් දේවල් තමයි මේ මම පෙන්නන්නේ. අපේ ගෙදර හදපු දේවල්. මේ තියෙන්නේ ගොරක තක්කාලි. ඉතින් මේක නම් ගොඩක් අමාරුවෙන් තමයි හිටව ගත්තේ. ඇට ගෙනල්ලා පැල කරලා හරි අමාරුවෙන් තවන් දාලා හිටව ගත්තේ. ඉතින් දැන් තමයි ඇවිල්ලා තියෙන්නේ මේකේ මල්. ඉතින් හරි සතුටුයි දැක්කහම. අපි ඉක්මනටම ගෙඩි බලාපොරොත්තු වෙනවා මේකේ. මේ තමයි අපේ ගොරක තක්කාලි. මේ තියෙන්නේ අපේ සාමාන්‍ය තක්කාලි. ගෙදර අපි හදලා තියෙනවා. ඉතින් හරි ආසයි. මේ ගෙඩි එමින් තියෙනවා දැන්. මේ තමයි පළවෙනි වාරේ. ඉතින් මේවා පොඩ්ඩක් අර පරාගණය කරන්න ඕනේ. ඒවා නිකම්ම පරාගණය වෙන්නේ නැහැ. සත්තුත් පරාගණය කරනවා. ඉතින් අපිත් පොඩ්ඩක් ඒකට උදව් වෙන්න ඕනේ. ඉතින් තක්කාලිත් ගස් ගොඩක් හැදුවා. නමුත් හැදුනේ කීපයක් තමයි. ඉතින් දැන් මේකේ ඵල එනවා. ඉතින් හරි සතුටුයි දැක්කහම. ඉතින් හැමදාම හවසට ඔෆිසර්ලා ආවහම මගේ වැඩේ තමයි ඇවිල්ලා පොඩ්ඩක් මේව බලලා හිත සංසුන් කරගන්න එක.
ඉතින් ඒවත් ගේම් මේවට අපි ඔක්කොම යොදන්නේ කාබනික පොහොර. ඉතින් මේවට වතුර දාන්නේ එහෙම අම්මා තමයි. මොකද මං ගෙදර නැහැනේ. ඉතින් එයා තමයි මේව බලාගන්නේ ගොඩක් වෙලාවට. ඉතින් මමත් උදව් කරනවා. මං ඉන්න දවසට බලනවා. එක එක කෘමිනාශක, කෘමි විකාශක භාවිතා කරනවා. ඉතින් ඒවත් භාවිතා කරලා අපේ වගාව හොඳින් පවත්වාගෙන යනවා. ඉතින් පොඩි පොඩියට හරි තමන්ගේ ඉඩකඩේ පුළුවන් විදිහට දේවල් වගා කරගන්න. මොකද තමන්ගේ ආර්ථිකයට වගේම ඒක තමන්ගේ සෞඛ්‍යයටත් ගොඩක් හොඳයි. මොකද තමන්ගේ සෞඛ්‍ය වස විසින් තොර ආහාර වේලක් තමන්ගේ සෞඛ්‍ය වෙනුවෙන් ලබා ගන්න එක ගොඩක් වටිනවා. ඒ වගේම අද වගේ මේ තියෙන ආර්ථික තත්වයක මේ ඉන්න කාලේ ඔයගලන්ගේ ආර්ථිකයටත් ලොකු ශක්තියක් වෙනවා. තමන්ම ගෙදර මේ වගේ පොඩි ඉඩක උනත් මම දැකලා තියෙන ඕන තරම් පොඩි ඉඩක ස්ලැබ් එකේ පවා තමන්ගේ වගා කටයුතු සිද්ධ කරන දේවල්. ඉතින් ඕගලන්ටත් තියෙන්නේ පොඩි ඉඩක් කියලා දුක් වෙන්න එපා. තියෙන පොඩි ඉඩෙන් ප්‍රයෝජන ගන්න. ඉතින් අපි ගොඩක් වෙලාවට බිම හදලා තියෙන දේවල් වගේම පොට්ස් වලත් ගොඩක් හදලා තියෙනවා. ඉතින් අද පෙන්වුවේ දේවල් වලින් කීපයක් තමයි. ඉතින් මේ අපේ සාමාන්‍ය තක්කාලි. මේ තියෙන්නේ කහ හිටෝපු ඒවා. තව පොට්ස් කීපයක්ම තියෙනවා. තාම ඒගොල්ලෝ පොඩි පළ දරන්න තරම් නැහැ. ඉතින් කහ ගහ මැරුණාම තමයි ඒකේ පළ අපි නෙලා ගන්න ඕනේ. ඉතින් මේ වගේ පොට්ස් අපි තව හදලා තියෙනවා. මේ එක පොට් එකක්. මේ අපේ තව පුංචි මිරිස් ගහක්. ඉතින් ඒකේ තාම පොඩි මිරිස් කරල් තමයි එන්නේ. කොහොම වුණත් ගහට අපි සත්කාර කරනකොට ගහත් අපිට නැවත පෙරලා සත්කාර කරනවා. ඉතින් මේන් ලැබෙන මානසික සුවය මම වචන වලින් විස්තර කරන්න ඕනේ නැහැ. ගෙදර පුංචියට හරි වගාවක් කරන අය මේ දේවල් ගැන අනිවාර්යයෙන්ම දන්නවා. ඉතින් පෞද්ගලිකව මම විඳින සතුට මං හිතනවා ඔයගොල්ලෝ හැමෝම විඳින්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඇති මේ වගේ බියුටි වීඩියෝස් කරන ලයිව් විතර මොකද මේ විදිහේ වීඩියෝ එකක් ගෙනාවේ කියලා. ඉතින් මේවත් මගේ ජීවිතේ තමයි. ඉතින් මගේ ජීවිතයේ දේවල් ඔයගලන්ට ෂෙයා කරනකොට මට ලැබෙන සතුට මං හිතනවා ඔබටත් ලැබේවි කියලා. අද මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. උතුර මේ වගේ වීඩියෝස් ගොඩක් තව ඉස්සරහට අරන් එන්න. ඒ වගේම ඔයගලන්ට පුළුවන් මම මේවට දාන පොහොර මං කරන සත්කාර මොනවද කියලා දැනගන්න. ඒවටත් කැමති නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම වීඩියෝ එකකින් මේ හැමදේම අරන් එන්න. ඉතින් ඔන්න අද වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. ආදරේ හැමෝටම ගිහින් එන්න.